යාළුවන් වල හැමෝටම ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. අද මම ඔයාලට අරගෙන ආවේ චිකන් බ්‍රෙස්ට් එක තමයි. හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් විනාඩි 5ක් 6ක් වගේ චූටි කාලෙකින්. ඉතින් මේක ගොඩාක් දේවල් වලට ප්‍රයෝජනෙට ගන්න පුළුවන් මේ විදිහට චිකන් බ්‍රෙස්ට් එක හදලා. ඉතින් එකතු වෙන වීඩියෝ එකක් සමගින් ඒ වගේම මතක් කරනවා ඔයා තාමත් මාලි ඩිසිල්ලා කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න ළඟින්ම තියෙන notification bell එකත් ඕල් දාලා තියාගන්න. එතකොට තමයි මගේ වටිනා වීඩියෝ එකක් ඔයාලට ඉක්මනින් හම්බ වෙන්නේ. ඉතින් අපි එහෙනම් යමු වීඩියෝ එකට. මේ තියෙන්නේ grams 250ක් බර chicken breast එකක් තමයි. ඉතින් මේක දෙපැත්ත කපා ගන්නවා පළු දෙකක් විදියට. ඊට පස්සේ මේක මම ක්‍රම දෙකකට තමයි මේක රස දෙකකට තමයි හදන්නේ. ඉතින් ඒකයි විශේෂත්වය. ඔයාලට පුළුවන් මේක මේ විදියට දෙකට කපලා එහෙම නැත්නම් හතරට හරි ඔයාලා කැමති විදියකට කපලා මෙන්න මේ ක්‍රමයට ග්‍රිල් කරගන්න. ඉතින් ග්‍රිල් කරගන්න සාමාන්‍ය පෑන් එකක් ඔයාලට පුළුවන් ලිපේ තියලා බටර් ටිකක් එකතු කරලා මෙන්න මේ විදියට ග්‍රිල් කරගන්න. මම දාගත්තු 3-5 වර්ග තමයි මම ඔයාලට මෙතන සඳහන් කරන්නේ. නමුත් ඔයාලට පුළුවන් ඔයාලා කැමති chili වර්ග ඒ වගේම 3-5 වර්ග එකතු කරලා මේක තවත් රසවත් කරගන්න. මේ විදියට මම මේ chicken එක හොඳින් තලා ගන්නවා. එතකොට ඉතින් අපිට මේක marinate වෙන්නත් ඉක්මනින්ම පුළුවන්. ඒ වගේම අපිට මේක cook කරගන්නකොටත් ඉතා ඉක්මනින් අපිට පිළියෙල කරගන්න පුළුවන්. ඒක නිසා ඔයාලට පුළුවන් මේක nylon bag එකකට දාලත් මේ විදියට flat වෙන්න තලා ගන්න. මේ දාගත්තේ ගම්මිරිස් කුඩු. ඉතින් ඔයාලගේ කැමති ප්‍රමාණයේ රසය අනුව ගම්මිරිස් කුඩු එකතු කරගන්න. ඊට පස්සේ මම මේකට මේ එකතු කරගන්නේ සුදු ලුණු පවුඩර් එක. ඉතින් ඔයාලට පුළුවන් ෆ්‍රෙෂ් සුදු ලුණු උනත් ගාලා මේකට එකතු කරගන්න. ඉතින් කැමති නම් ඉඟුරු උනත් මේකට එකතු කරගන්න. ඊළඟට මම මේකට cayenne pepper එකතු කරගන්නවා. ඒක මිරිස් කුඩු වර්ගයක් තමයි. ටිකක් සැරයි ඒ උනට ඒක එච්චරම රතු පාට නෑ, කහ පාටට උරුයි. ඉතින් ගොඩාක්ම දැවිල්ලයි මේක. කොච්චි වගේ තමයි. ඒකෙන් ටිකක් එකතු කරගන්නවා එක පැත්තකට. ඊට පස්සේ අනිත් පැත්තටත් දෙහි එකතු කරගෙන දෙපැත්තටම දෙහි එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. රසය අනුව ලුණු දාගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේකට ඔරිගානෝ ටිකක් එකතු කරගන්න. මම චුට්ටක් ඔරිගානෝ එකතු කරගත්තා. ඒ වගේම මේකට රොස්මෙරි ටිකක් කපලා එකතු කරගන්නවා ඉස්සරලාම. මෙන්න මේ ටික තමයි. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ රසය අනුව කැමති දේවල් එකතු කරගෙන මේක මේට ග්‍රිල් කරගෙන ඉක්මනින්ම රස බලන්න මේක. හොඳින් දෙපැත්තම අපි මේක කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ විනාඩි 10ක් විතර මේක පැත්තකින් තිබ්බහම හොඳට මේකේ රසය උරා ගන්නවා, මැරිනේට් වෙනවා. ඊට පස්සේ තමයි මම සාමාන්‍ය පෑන් එකක මේක ලිපේ තියලා අපි ග්‍රිල් කරගන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේක මේ විදිහටම ග්‍රිල් කරගන්න පෑන් එකක ආධාරයෙන්. ඒ වගේම මතක් කරන්න ඔයාලට මේක බටර්ම කියලා නැහැ. ඉතින් බටර් නැති වෙලාවට මම ඔලිව් ඔයිල් එකතු කරලත් මේ විදිහට ග්‍රිල් කරගන්නවා. ඉතින් ඔලිව් ඔයිල් දානවා නම් ඒකත් ගොඩක්ම හොඳයි, පෝෂණයයි. ශරීරයට හොඳයි, හිතකරයි. ඉස්සෙල්ලාම පෑන් එකේ අඩියටත් බටර් ටිකක් එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි chicken breast එක තියාගන්න ඕනේ. එතකොට හොඳින් ග්‍රිල් වෙනවා. ඉතින් අඩු ගින්දරේ මේක කරගන්න. අපි chicken එක flat වෙන්න තරලා තියෙන නිසා ඉක්මනින්ම මේක අපිට හදාගන්න පුළුවන් විනාඩි 5ක් 6ක් වගේ චූටි කාලෙකින්. හදන ගමන් මතක් කරගන්න මේ වගේ මොනවද හදන්න පුළුවන් කියලා. ඔයාලට පුළුවන් සෑන්ඩ්විච් හදාගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේක තීරුවට කපලා සලාඩ් වලට එකතු කරන්න. මේ මම කරන දේවල් තමයි මේ වගේ. ඒ වගේම ඔයාලට පුළුවන් මේක තීරුවට කැමති හැඩයකට කපලා ස්වීට් චිකන් හදාගන්න. ඒ කියන්නේ චිකන් සෝයා සෝස් දාලා ස්වීට් හදාගන්න පුළුවන්. සෙසමි ඔයිල් දාලා හදාගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් හදාගන්න පුළුවන්. ඒ වගේම සුදුබත් එක්කලත් මේක කන්න පුළුවන්. ඉතින් අද මම මේක කන්නේ සුදුබත් සහ සුදට බෝංචි උයලා. ඒ වගේම මම මේකට අච්චාරු ටිකක් හදාපුවා තියෙනවා. අච්චාරු කෑල්ලත් එක්ක තමයි මම රස බලන්නේ. බෝංචි සුදට උයලා ඒ වගේම මිරිස් අච්චාරු දාලා රතු ලුණුත් එහෙම එක්කලා අපි ලංකාවේ ක්‍රමයට මේ විදියට ගත්තම හරිම රසයි. පිට රට ඉන්න කෙනෙකුට මේ විදියටත් රස බලන්න පුළුවන්. ඉතින් චිකන් උයන්නම ඕනේ නැහැ. කරි හදා දෙන්න වෙලාවක් නැතුව ගියාම මම මෙන්න මේ විදියට හදා ගන්නවා. මේ වගේ ඔයාලට පුළුවන් ගෑරුප්පුවකින් එහෙම නැතිනම් මේ වගේ ආධාරකයකින් මේක ඇතුළට ටිකක් මේ වගේ ඕපන් කරලා ඊට පස්සේ මෙහෙම ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒක ඇතුලේ තියෙන වතුර ගතිය මේක ඉවත් වෙනවා ඉක්මනින්ම. එතකොට ඉක්මනින්ම ග්‍රිල් වෙනවා.
ඉතින් ඒ ග්‍රිල් වෙනකොට මේකේ ජූස් ගතියටත් එනවා. ඉතින් අපිට මේක වියලි ගතියට එන්නේ නැහැ. මේ විදිහට හදාගත්තම හොඳ ජූස් ගතියට ඔයාලට කැමති නම් බටර් වැඩිපුර උනත් දාන්න පුළුවන්. ඉතින් මම මේකේ බටර් පොඩ්ඩයි දාලා තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඉක්මනින්ම ග්‍රිල් කරගන්න. මේ විදිහට චිකන් බ්‍රෙස්ට් එකෙන් කෑම වර්ග 20ක් විතර මම හදලා තියෙනවා. ඉතින් ඒවා ඔක්කොම මම වීඩියෝ අප්ලෝඩ් කරලා නැහැ. ඉදිරියේදී මම අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. මේ තියෙන්නේ රොස්මෙරි අත්තක්. ඉතින් අවසානයේ විනාඩි 2කට විතර කලින් මේ විදිහට රොස්මෙරි අත්තක් තියලා තව සැරයක් මේක අපි ග්‍රිල් කරගත්තම ලස්සනයි, අලංකාරයි, ඒ වගේම හරිම සුවඳයි. කලින් ඔයගොල්ලන්ට මම පෙන්නුවා චිකන් සැලඩ් එකක් හදනවා කියලා. ඒ වගේ එළවලු වලට එකතු කරලා මෙන්න මෙහෙම තමයි චිකන් එක ග්‍රිල් කරගත්තේ. තීරු වලට කපලා අපි සාමාන්‍ය සැලඩ් එකට උඩින් අපි එකතු කරගන්න පුළුවන් මේක. ඊටාම රසවත්. ඒකට හොඳ සෝස් එකක් හදාගත්තාම හොඳම ඔරිජිනල් සැලඩ් එකක් වෙනවා. තරුපයේ හොටෙල් වල දෙනවා වගේම රසවත් සැලඩ් එකක් විදියටත් මේ විදියට චිකන් ග්‍රිල් කරලා එකතු කරගන්න පුළුවන්. වෙලාව ලැබෙන කාලය අනුව මම ඕගොල්ලන්ට ඒ රෙසිපිස් ඉක්මනින්ම දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් හදාගෙන ඉවරයි දැන්. ඒ වගේ චිකන් මේ තියෙන්නේ මිරිස් සැරට හදාගත්තු එක. ඉතින් ඒ වගේම අනිත් එකත් මම හදාගෙන ඉක්මනින්ම රස බලනවා. එකක් හදාගත්තේ මිරිස් සැරට, එකක් මිරිස් නැතුව. ඉතින් ඔයාලට පුළුවන් කැමති රසවලට මේක කොටස් වශයෙන් ග්‍රිල් කරගන්න. මැරිනේට් කරනකොට ක්‍රම දෙකකට ඒ කැමති විදිහකට ග්‍රිල් කරගන්න. ඔයාලට පේනවා ඉතින් ලස්සනට හදාගෙන තියෙනවා හෝම්මේඩ් චිකන් ග්‍රිල් චිකන්. කෑලි දෙකම හදාගෙන ඉවරයි. දැන් ඉතින් රස බලන්න තමයි තියෙන්නේ. හරිම පහසු රෙසිපි එකක් තමයි. උපරිමයේ විනාඩි 10ක් විතර යන්නේ මේකට. ඊට වඩා යන්නේ නැහැ. ඉතින් මේක ග්‍රිල් කරන්න යන්නේ විනාඩි 6ක් වගේ පුංචි කාලයක්. ඉතින් විනාඩි 10කින් සම්පූර්ණයෙන්ම ඔයගොල්ලන්ට මේක ඉක්මන් ආහාරයක් විදියට ඕනම කෑමක් එක්කලා පිළියෙල කරගෙන රස බලන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක්ම ස්තුතියි. හමුවෙමු තවත් රසබර වීඩියෝ එකකින් ගිහින් එන්න. Don't forget subscribe and like, share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.